මේ සදහම් දේශනා පැවැත්වීම සඳහා මේ විහාරස්ථාන ගෘහයේ වැඩ කොට වදාළ ගෞරවනීය සම්බ්‍රයන වහන්සේ පූජ්‍යපාද කොණියාගම සත්‍යසිත පින්න සම්බ්‍රයන වහන්සේ අපි සියලු දෙනා සාදු මත පවත්වමින් নমස්කාර පූර්වකව පිළිගනිමු. සාදු සාදු සාදු. දැන් සදහම් දේශනාවේ සැදැහැති දිනපි දායකත්වයෙන් ගැන කටයුතු කරන්නේ මාතර ගල්බඩ ශ්‍රී සමන්දාරාම විහාරස්ථානයේ ශීල සම්පදානයේ සිල්සුන් පිරිසක් දායක සභාවේ සුපිරිසක් පිරිසක් දිව්‍යගහවට ධම්මස්යෙන් පිරිසක් යටින් පදිංචි ශ්‍රේයන් අභිසිරිවර්ධන ගුරු මහත්මයා ඇතුළු සදැහැති පිරිසක් ගල්බඩ උතුම බටහිර එකමුතු සුපසාදක සංගමයේ සමාජික පිරිසක් විහාරස්ථානයේ සතර පෙරේ දායක සභාවේ සුපිරිසක් පිරිසක් එසේනම් සදහවත්නි අපි සියලු දෙනා මේ උතුම් සදහම් දේශනාව මෙතෙන් සිට සිත් උපදවා ගැනීමෙන් ඕනාවක් පුරාවට ශ්‍රවණය කරමු. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්බ ධම්මේසු අප්පටිහතනාලදාරස්ස දස බලදාරස්ස චතුරේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සම්බන්නිනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්බ ධම්මේසු අප්පටිහත ඥානසාරස්ස දස බලධරස්ස චතුරේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සම්බන්නිනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්බ ධම්මේසු අප්පටිහත ඥානසාරස්ස දස බලධරස්ස චතුරේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සම්බන්නිනෝ සම්මා සම්බුද්දස්ස අත්තානං වේපියං ජඤ්ඤා සච්චියානං සුරක්ඛිතං තින්න මඤ්ඤ කරං යාමං අතිජග්ගේය අන්දිතෝති
මාතර ගල්ගොඩ ශ්‍රී සුමංගලාරාම විහාරාධිපති අති ගෞරවනීය අපේ නායක මහින්පාණන් වහන්සේගේ අවසරයි. ඒ වගේම විහාරස්ථානයේ වැඩ සිටින අනිකුත් සියලුම මහා සංඝරත්නය සියලු දෙනා වහන්සේගෙන් අවසරයි. සද්ධර්ම ශ්‍රාවක අද ධර්ම දේශනාවේ දායකත්වයේ දරන දායක පින්වත් පිරිස ඇතුළු සද්ධර්ම ශ්‍රවණය කිරීම සඳහා පැමිණි කාරුණික ගුණගරුක බෞද්ධ පින්වතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ සදහවත් පිරිස සදීපදී සූදානම් වෙන්නේ තථාගත ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්‍යයන් පිළිබඳව අප්‍රමාණ දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්භීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයේ අබමල් රේණුවකටත් වඩා අදි බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්න එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩා නිවැරදි මෙලොව ජීවිතයක් සකස් කරගෙන නිවැරදි මෙලොව ජීවිතයක් තුළින් සුගතිගාමී වූ පරලොව ආයුෂ භවයෙන් සැනසීමේ උතුම් පරමාර්ථය ඇතුළයි මේ සද්ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. තුන්වෙනි ධර්මයේ උගන්වා වදාළ මහා බලගතුම පින්කම දානමය පින්කම තථාගත ශ්‍රී සද්ධර්ම දානය කිරීමයි. පිතා දීර්ඝ කාලයක් මහා කල්ප අසංඛ්‍ය 20 ලක්ෂයක තරම් අතිශයින් දීර්ඝ කාලයක් මේ සංසාරේ තුල සම්මා සම්බුද්ධත්වයේ වෙනුවෙන් බුද්ධ කෘත්‍ය සම්පූර්ණ කරගැනීමේ දීපංකර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පාද මූලයේ නියත විවරණ ලබා ගැනීමේ මහා කල්ප අසංඛ්‍ය 4 ලක්ෂයක දස පාරමිතා සම්පූර්ණ කරලා ලෞතර බුද්ධත්වයට පත්ුනේ ඔබ මාවන් සතර ආදිසත්‍යයන් සංසාර සාගරේ අනන්ත දුකින් නිදහස් කර ගැනීම සඳහාමයි. ඔබට මට සසරේ නිදෙන්න මාර්ගය භාග්‍යවතුන් වහන්සේ තනියම ප්‍රායෝගික දේශනා කොට වදාළා. සසරේ නිදීමේ මඟ හැටියට උන්වහන්සේ දේශනා කරපු මේ උතුම් වූ සද්ධර්මය ලෝක සත්‍යයට නැවත සිහිපත් කරවන එක ශ්‍රවණය කරන්න අවස්ථාව උදා කරලා දෙන එක තමයි මේ සද්ධර්ම දානය. මේ ලෝක ධාතුවේ මේක වඩා ආනිසංස තියෙන තවත් දාන නැති බවයි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළේ. මේ උතුම් වූ සද්ධර්ම දානමය පින්කම සිදු කරගැනීමේ තම තමන් කුසල රැස් කර ගන්නවා වගේම විශාල පිරිසක් සද්ධර්ම ශ්‍රවණය කරවන්න මේ ස්ථානයේ රැස් කරවන්න මේ අය බොහෝම විනිශ්චිලා මහන්සි වෙලා කටයුතු කරන පිළිනවා. ධර්ම ශ්‍රවණය කිරීම සඳහා සද්ධර්ම ගෞරවයෙන් යුක්තව මේ එකතු වෙච්ච පිරිස මහා භාග්‍යවන්ත පිරිසක්. ඒ විතරක් නෙමෙයි මේ ධර්ම දේශනාව ලංකාවාසී ලෝකවාසී සියලුම දෙනාට අනුකම්පාවෙන් බෞද්ධ රූපවාහිනී මාධ්‍ය ඔස්සේ විසිරුවා හරින්නත් මේ පිළිතුරු කටයුතු කළා. ඒකෙන් සද්ධර්ම ශ්‍රවණය කරන පිළිස මෙච්චරක් විපමා කියලා සීමාවක් කරලා දක්වන්න නොහැකි තරම් විශාල පිරිසකට යහපතක් උදා කරනවා. මාධ්‍යයෙන් සද්ධර්ම ශ්‍රවණය කරන අය
මේ ස්ථානයේ සද්ධර්ම ශ්‍රවණය කරන අය සියලු දෙනාම බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආකාරයෙන්ම ධර්ම ශ්‍රවණය කරන්න උත්සාහ කරන්නේ නම් ඒක මහ ප්‍රතිඵල සහිතයි. අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා හරියටම ධර්ම ශ්‍රවණය කරන්නේ කොහොමද කියලා. භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කළා බණ අහන ලොකු කුඩා හැම කෙනෙක්ම මහත් වූ බලාපොරොත්තුවක් පෙරදරි කරගෙනම බණ අහන්න කියලා. ඒ බලාපොරොත්තුව තමයි මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන අතරතුරදී මාගේ පංච නීවරණ ධර්මයන් යටපත් වේවා. සප්ත බෝධ්‍යාංග ආදී ධර්මයන් වැඩි දියුණු වේවා. මේ දේශනාව අතරතුරදීම මට උතුම් මාර්ගඵලය අවබෝධ වේවා කියන සිත පෙරදරි කරගෙන බලන්න. යම් කෙනෙක් ඒ ප්‍රාර්ථනාවෙන් හරියටම ධර්ම ශ්‍රවණය කළොත් මේ ජීවිතයේ ප්‍රයෝජන ප්‍රතිසංයුක්ත ලබලා තියෙනවා නම් මාර්ගඵල ලැබෙන බවට බුදුරජාණන් වහන්සේ සහතික වුණා. ආන්නේ නිසා අප්‍රමාණ ගෞරවයෙන් අපි සද්ධර්ම ශ්‍රවණය කරමු. පිළිතුරු අද ධර්ම දේශනාවේ මාතෘකාව ඇටියට යොදාගත් ගාථාරත්නයයි මුලින් සිහිපත් කරගන්න යෙදුනේ. අත්තානං මේ පියං ජන්නා ප්‍රත්‍යානං සුරක්ෂිතං තින්න මඤ්ඤ කරං යාමං පටිජග්ගේ පඬිතු. අපේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කොට වදාළ මේ උතුම් ගාථාරත්නය බෝධිරාජ කුමාරයාටයි දේශනා කොට වදාළේ. බෝධිරාජ කියලා කියන්නේ බිම්බිසාර මහරජුන්ගේ තවත් එක පුතෙක්. මේ බෝධිරාජ කුමාරයා අමන්තම කියලා මාළිගාවක් හැදුවා. මේ මාළිගාව හදලා මාළිගාවේ වැඩ කටයුතු නිමා කරවගත්ත බෝධිරාජ කුමාරයා කල්පනා කළා මේ අලුත් මාළිගාව මම පරිහරණය කරන්න කලින් බුද්ධත්වක මහා සංඝයාට පූජා කරලා ඊට පස්සේ මගේ පරිහරණයට ගන්නවා කියලා. ඒ නිසා බෝධිරාජ කුමාරයා කල්වේලාසනින් බුදුරජාණන් වහන්සේට ආරාධනාවක් කළා. ස්වාමීනි, අහවල් දවසේ මගේ ගෘහ ප්‍රවේශ මංගල්‍ය සිද්ධ වෙනවා. මගේ බලාපොරොත්තුව තමයි බුද්ධත්වක මහා සංඝයා මේ නිවසේ වඩා ඉඳවලා මහා දානයක් පූජා කරනවා. ඉස්තරලාම බුද්ධත්වක මහා සංඝ රත්නයේ මේ නිවස තුල වඩා ඉඳවගෙන අපේ නිවස මම පරිහරණය කරන්නේ. ඒ සඳහන් කළ බුදුරජාණන් වහන්සේට ආරාධනා කළා. බුදුරජාණන් වහන්සේ ආරාධනාව බාරගත්තා. නියමිත දවසේ උදේ පාන්දර අපේ බුදුරජාණන් වහන්සේ වික්ෂු මහා සංඝයා සමග සදා බුද්ධ කෘත්‍යයෙන් යුක්තවම සදා බුද්ධ ලීලාවෙන් යුක්තව බෝධිරාජ කුමාරයාගේ මාළිගාවට වැඩම කළා. ඒ සදා බුද්ධ ලීලාවෙන්ම වඩිනවා කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ මාර්ගයේ වඩිනකොට දකින්න ලැබෙන සියලුම දේවල් ඒ වෙලාවේ සියලු දෙනාටම දැක ගන්න පුළුවන්. සමහර දවස්වලට පිළිපාති වඩිනකොට බුදුරජාණන් වහන්සේ සාමාන්‍ය ස්වාමීන් වහන්සේ නමක් වගේ වැඩියා. ආනන්ද ස්වාමීන් වහන්සේලා එදාට භාග්‍යවතුන් වහන්සේ තමන් වහන්සේ සමග වඩින ගමනට එකතු කරගත්තේ නැහැ. බොහෝ වෙලාවට මිනිසුන්ව දැනගත්තේ නැහැ මේ වෙලින්නේ බුදුරජාණන් වහන්සේ කියලා. සමහර දවස්වලට මහා සංඝයා පිරිවරාගෙන ආශ්චර්යමත් වූ බුද්ධ ලීලාවෙන්ම පිළිසිඟාගත් අවස්ථාවන්ද තියෙනවා. එදාට බුද්ධ ශරීරයේ පවනක් ගන්න බුද්ධ රත්න ජාලාවන් විහිදෙනවා. බුදුරජාණන් වහන්සේ වඩිනකොට ස්වභාව ධර්මයේ භාග්‍යවතුන් වහන්සේට පුත්තර සැලකුවාගේ ඒ සියලු සත්කාර සම්මාන ඒ විදිහටම ලැබෙනවා. මහ පොළොව වඩින මාර්ගයේ උස්සෙන් විටි වෙනවා, විටියෙන් විටෙනවා. ඒකේ වරවල් ගොඩවල් මුකුත්ම පාරිචින්නේ නැති බව.
වැටවලාහක දෙවිවරු මේ වලාකුළු වලට අධිපති දෙවිවරු භාග්‍යවතුන් වහන්සේ වඩින්න කලින් මාර්ගයේ ඉදිරියේ පොඩ වැස්සක් වැටෙනවා. ඒ වැස්ස වැටුණාට පස්සේ සුලකට අධිපති වාස වලාහක දෙවිවරු සිතාසෝම සුලකකින් පාරිසේනීය කොළඹියාදී සියල්ලම මාර්ගයෙන් ඉවත් කරනවා. මාර්ගයේ දෙපස මල් පිළ තියෙන ගස් ඔක්කොම පාරට නැමෙනවා. ඒ සියලු වතුරක තියෙන මල් මහ පාරට වටෙනවා. දෙවියන්ගේ පූජා උපහාර නිරන්තරයෙන් බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් සිදු වෙනවා. සෝද දිව්‍ය රාජ්‍යයේ ඉතා උරුතුම් සහිත ගණ රත්න මාලා මේ වලාහක දිව්‍ය විසින් ආවරණය කරගන්නවා. භාග්‍යවතුන් වහන්සේ ලෝකයන් සමසමේ මහ පොළොව කම්පා කරවමින් බුදුරජාණන් වහන්සේ නියමිත තැනට වැඩම කරනවා. ඉතින් මේ කරුණ බොහොම කෙටියෙන් අපි මේ සිත්පත් කළේ. බෝධිරාජ කුමාරයාගේ මාලිගාව ළඟට බුදුරජාණන් වහන්සේ වඩිනකොට බෝධිරාජ කුමාරයා කල්පනා කළා භාග්‍යවතුන් වහන්සේට වඩින්නේ සිරිපා දෝවණය කළාට පස්සේ පාවාඩයක් කියලා ඕනේ කියලා. බෝධිරාජ කුමාරයා මේ පාවාඩ එළනකොට ප්‍රාර්ථනාවක් සිටී කියන්නේ තමයි මේ පාවාඩ එළන්නේ. මොකද ප්‍රාර්ථනාව බෝධිරාජ කුමාරයා කවදාවත් මේ දරුසුරතල් බලාපොරොත්තු නැති කෙනෙක්. ස්වාමීන් දරුවෙක් දෙහිීමේ ශක්තිය තිබුණේ නැහැ. ආර්ථික කනස්සල්ල බෝධිරාජ කුමාරයාට නිරන්තරයෙන් කියනවා තාත්තගෙන් කියන්න බැරි වුණා මට කියලා. ඉතින් මේ පාවාඩේ එළන්නේ මේ මතුවට හරි මට තාත්ත කෙනෙක් වෙන්න පුළුවන් නම් බුදුරජාණන් වහන්සේ මේ පාවාඩේ මතින් වදිනවා. භාග්‍යවතුන් වහන්සේ වැඩි නැත්නම් මේ ජීවිතේ මට තාත්ත කෙනෙක් වෙන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඒ ප්‍රාර්ථනාවයි ඉතිසි. ඉතින් පාවාඩේ එළලා තිබුණා. නියමිත තැන සිරිපා දෝවණය කළා. නමුත් අපේ බුදුරජාණන් වහන්සේ ඉදිරියට වඩින්න නැතුව එතනම හිටගෙන වැඩ ඉන්නවා. කිසිම කෙනෙක් අහන්නේ ස්වාමීන් වහන්සේ වඩින්නේ නැති කියලා. දාන වේලාව ලඟ වෙන නිසා අපේ බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේගේ නෝමඩල දිහා බැලුවා. ආනන්ද ස්වාමීන් වහන්සේ දැනගත්තා මේ පාවාඩ නිසා තමයි බුදුරජාණන් වහන්සේ වඩින්නේ නැති කියලා. පාවාඩේ අයින් කරන්න කියලා කිව්වා. පාවාඩේ ඉවත් කළාට පස්සේ බුදුරජාණන් වහන්සේ මාළිගාවට වැඩලා භාග්‍යවතුන් වහන්සේ වෙනුවෙන් අනවරත් විච ආසන මස්තකයේ වැඩ සිටියා. අනුසීය මහරහතන් වහන්සේලා දෙපස ආසන වල වැඩ සිටියා. බෝධිරාජ කුමාරයා බොහෝම ශ්‍රද්ධාවෙන් හදාගත්ත ප්‍රණීත දාන වස්තුව බුද්ධත්වමක මහා සංඝයාට පිළිගැනීමවා. දන් වළඳලා ඉවර වුණාට පස්සේ බෝධිරාජ කුමාරයා බුදුරජාණන් වහන්සේ ළඟ නිති ආසනයක වාඩි වෙලා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ අර පාවාඩේ මතින් එළියේ නැත්තේ මොකක් හරි හේතුවක් තියෙනවද කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ සඳහන් කළා ඒ පාවාඩේ ඔබ එළියේ යම් බලාපොරොත්තුවක් තිබියාගෙන හැබැයි බලාපොරොත්තු මේ ජීවිතේ උදුපත් වෙන්නේ නැහැ. ඒක නිසා වෙන්නේ නැහැ කියලා. බෝධිරාජ කුමාරයා අහනවා ස්වාමීනි එහෙම නොවෙන්න මොකක්ද හේතුවක් තියනවාද කියලා. බුදුරජාණන් වහන්සේ බෝධිරාජ කුමාරයාගේ අතීත හේතුව දැක්වුවා. පෙර ඈත භවයේ මේ අනුන්ගේ දඩුවීය විනාශ කරපු පාපය නිසා සංසාරේ දීර්ඝ කාලයක් දරුවන් නැති පීඩාවෙන් පීඩා විඳිනවා. ආමේ අකුසලයේ අවම තියෙන නිසා මේ ජීවිතේ බෝධිරාජ කුමාරයාට ඒ වාසනාව උදා වෙන්නේ නැහැ. පෙර භවයක සමගිය හිතවත් පිළිසක් සමග බිරිඳක් සමග නැවත බොහෝම වටිනා බඩුපටවල විදේශගත වුණා වෙන දායකයන්. සාගරයේ නැද්ද නැව මොහොතක් වෙනා පුනාතුවක් නිසා. නැවේ සියලුම සම්පත් මොහොතක් වුණා. නැවේ සියලු සියලු දෙනාම මරණයටපත් වුණා. නමුත් මේ දෙන්නා
කොටකාරක ආධාරයෙන් පාවලා රූපකට තේරුණා. ඒ රූපකෙ විශ්ිත කියන්නේ ආහාරයට ගන්න දෙයක් තිබුණේ නැහැ. නමුත් ඒ රූපකේ හරියට කුරුල්ලෝ ඉන්නවා. මේක කොහොමද ජීවිතය සපයාගත්තා? අර කුරුල්ලෝ ජීවත් වෙන පඳුරුවක ළඟ ගෙනි තිබ්බා. ඉදිරියෙන් පුළුවන් අය නම් ඉදුණා. නමුත් ඒගේ දරුදීගේ හිම්මම දාලා තමයි ඒගොල්ලෝ කියන්නේ. සාපේක්ෂව ඉදිරියෙන් බැරි කටවුරු කිසියයි ඒ කුරුල්ලෝ වල තාම කටව බවට පත් නොවිච්ච මොලේරු විතරක් තිබුණා ඒ කුරුල්ලෝ. ඒ ඔක්කොම කිච්චුනා. මේ දෙන්නාගේ පිළිස්සුන විස්තර සහ කුරුළු කටව අනුකම්ප කරන කුසගින්න නිවාගත්තා. මේ කාරණාව තමයි සංස්කාරයේ දරුවන් නොලැබෙන්නේ. ඒ කිච්ච කාරණාව කියලා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළා. ඒකත් මේ දෙන්නමයි ඒකට කැමියයි දෙන්නයි වෙලා ඉන්නේ. සමහර විට දෙන්නගෙන් එක්කෙනෙක් හරි මේ අවස්ථාවට එළඹිලා හිටියේ නැත්නම් එක්කෙනෙකුගේ පුණ්‍ය මහණේ නිසා හෝ මේ දරුවෙක් ලැබෙන්න තිබුණා. නමුත් දෙන්නටම එහෙම පුණ්‍ය මහණියක් නැති නිසාම ඒ මේ වාසනාව ලැබුණා. ඉතින් මේ කාරණාව තමයි මේ දෙකේතු කියන බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළා. මේ කරුණ භාග්‍යතුන් වහන්සේ තවත් කරුණු කාරණා සහිතව ගැඹුරින් විස්තර කරලා කරපු දේශනාවක්. නමුත් මේ කාල වේලාවට අනුව අපි මේ කාරණාව මුලින්ම කියමු මේ සිහිපත් කළේ. ඒක පැහැදිලි කරලා දීලා බෝධිරාජ කුමාරයාට ධර්ම දේශනා කරන්නේ බුදු පියාණන් වහන්සේ දාගත්ත ගාථාරත්නයේ තමයි මේ ධර්ම මාර්ගකාරක සඳහන් කරපු ගාථාව. දැන් අපේ ගාථාව ටිකක් මතක ඇති. ධම්මපද පාළියේ තමයි මේ ගාථාවේ සඳහන් වෙන්නේ. අත්තානන්නේ පියංගන්නා. මොකද මේ කියන්නේ? මෙතන අත්ත කියලා කිව්ව ආත්මය. ජීවිතේ. මේ ලෝකේ ජීවත් වෙන ලොකු කුඩා හැම කෙනෙක්ම අර සියල්ලටම වඩා වැඩියෙන් ප්‍රේ කරන්නේ තමයි ජීවිතේ. අත්තානන්නේ පියංගන්නා. හැමෝම තමයි ජීවිතේ ප්‍රේයයි. රාජ්‍යයන් සුරක්ෂිතං ඒ නිසා තමන්ගේ ජීවිතය ආරක්ෂා කර ගැනීම සඳහා හැම වෙලාවෙම වෙනසනවා මහන්සි වෙනවා. තින්න මන්න තරන් යාමං මේ ජීවිතේ කාල තුනක් තියෙනවා. මේ කාල තුනේ එක කාලයක උදේ ප්‍රඥාවන්තය ඥානවන්තය තමන්ගේ ආත්මය සුරක්ෂිත කරගන්නවා. තින්න මන්න තරන් යාමං අධිජන්ගේ පාඩියේ මේ ගාථාවත්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ධර්ම දේශනාවක් කළා. මේ ගාථාවත්නේ අන්තර්ගත ධර්ම කරුණු ටිකක් කෙටියෙන් අපි සාකච්ඡා කරමු. අත්තානං දීපියං ගන්නවා. හැම කෙනෙක්ම තමන්ගේ ජීවිතයේ බොහෝ මුක්තියයි. තමන්ගේ ජීවිතයේ තරම් ලෝකෙ වෙන කිසි දෙයකට අපි ප්‍රේ කරන්නේ නැහැ. ඒ නිසා හැම වෙලාවෙම මේ ජීවිතය ආරක්ෂා කරගන්න. කැඩෙන්නේ නැති, බිඳෙන්නේ නැති, තුවාල වෙන්නේ නැති, මැරෙන්නේ නැති රැකගන්න තමයි සියලුම කටයුතු කරලා තියෙන්නේ. සියලු හේතු කරන්නේ ඒ ජීවිතය සුරක්ෂිත කරගන්න. තමන්ට වටිනවා නම් මේ ජීවිතේ තරම් මේ ජීවිතේ අපිට ලැබුණේ කොහොමද? මේ වටිනා සම්පත අපිට ලැබුණේ කොහොමද? ඒ ජීවිතයේ වටිනාකම මෙච්චරයි කියලා සීමා කරන්න බෑ කවදාම. ඒක මිල කරන්න බැරි අමිල වස්තුවක් ජීවිතයක් කියන්නේ. නමුත් අපි අපේ ජීවිතේ පිළිබඳව මතකයෙන් කල්පනා කළොත් අපි හොයාගන්න කරගත්ත දේවල් එකතු කරගත්ත දේවල් මේක තියෙනවා අපිට වටින දේවල් දරුවෙකුට ඉගෙනගත්ත සාහිත්‍ය ටික ඒ ආදී සතුරු හරි වටිනවා. ඒකවල රාස්තරා මුතුමේ දේවල් කරනවා ඉඩකඩ සල්ලි වෙනවා මේ බොහෝ දේවල් ඒ විදිහට වටිනවා.
ආන්නේ වටිනා කියන දේවල් අපි වටිනාකමේ හැටියට වැඩියෙන් පරිස්සම් කරනවා. සල්ලි වගේ දේවල්, සතරන්, මුතු, මණික් වගේ දේවල් අපි දෙවිස්සල කියන්නේ අනිත් වටිනාකමට කියලා තියෙනවට වඩා තවත් ආරක්ෂාකාරී විදිහට තමයි අපි කියලා තියෙන්නේ. කොයි විදිහට මේ දේවල් අපි ආරක්ෂා කරලා තියෙනවද කියන කාරණාව මේ අය දන්නවා. ඒකවල මේ ගොඩක් වටින නිසා. හැබැයි ඔයා අපරාධත් සියලුම වස්තුන්ට වඩා අපි ජීවිතේ වටිනවා. ජීවිතේ යම්කේකකින් නැති වෙන්න ආවොත් අර වටිනවායන් කියලා ආරක්ෂා කරගෙන ඉන්න සියලු දේවල් අපි ජීවිතය ආරක්ෂා කිරීම සඳහා කැප කරනවා. යම් දෙයක් ලැබුණොත් මෙතන තියෙන සියලුම මුදල් වේලා කරනවා. මුදල් ඉවරුනහම රත්තරන් ටිකක් විකුණනවා අයින් නැත්නම් ඉපස් කරනවා. මුතුමනින් තියෙනවා විකුණනවා. එහෙමත් මුදල් අරගෙන ජීවිතය ආරක්ෂා කරගෙන ඉන්න සඳහා වැය වියදම් කරමින් දේ කරනවා. ඉඩකඩ විකුණනවා. යාන වාහන විකුණනවා. මේ සියලු දේවල් පසුව හොයාගන්න පුළුවන් ඉස්සරලා ජීවත් වෙන එක තමයි හැමෝගෙම බලාපොරොත්තු වෙන්නේ. දේශවල තියෙන සංඛාව ජීවිතයේ මේක අත්හරිනවා. අපතේ තියෙන සංඛාව ජීවිතයේ මේක අත්හරිනවා. අපි මේ ඉන්ද්‍රියන්ට තියෙන පිළිම සංඛාව. හොඳට ඉන්න වෙලාවේ කවුරු හරි අතක් කිව්වොත්, කකුලක් කිව්වොත්, ඇහක් කිව්වොත් අපි දෙන්න හරියටම නමුත් ඇතුළත වෙලා එවිතුවල් සම්පූර්ණ වෙන්නේ නැහැ. මේක ආකාරයෙන් දෙකක් කළා. ඒ සම්පූර්ණ වෙන්නේ නැහැ. පිටරටාවට ගියා. ඒ සම්පූර්ණ වෙන්නේ නැහැ. වෛද්‍යවරයා යම් වෙලාවක කිව්වොත් තවත් මේ ඇහැ තියාගෙන ඉන්නවා කියලා කියන්නේ විස බීජ වර්ධනය වෙලා ශරීරගත වෙලා ජීවිත තියාගන්න. දැන් මේ ජීවිතේ බේරගන්න ඕන නම් ඇහැ අයින් කරන්නයි තියෙන්නේ. එහෙම කියනකොට තමයි ඇහැ අයින් කරන්නේ. එහෙම ගන්න. ඒ ඇහැට වඩා සංඛාවක් ජීවිතේ තියෙනවා. ජීවිතේ දැකනවා නම් ඇහැ අයින් කරන්නේ විසුද්ධාන. ඒ තරම්ම ආත්මය ප්‍රතික්‍රියා කරනවා. හැබැයි මේ ක්‍රියාව වස්තුව හරි දුර්ලභයි. ඒක රත්තරන් ලෝකෙ වටින්නේ යකඩ හම් වෙන තරමට රත්තරන් හම් වෙන්නේ නැහැ. ගල්කට බොරුකට හම් වෙන තරමට මණික් හම් වෙන්නේ නැහැ. මුතු හම් වෙන්නේ නැහැ. ඒක හරි දුර්ලභයි. ඒ නිසා විලෙන්නේ ඉතාම විරලයි. හැබැයි රාමදේවගේ මුතුබේ හම් වෙන තරම් පහසුවට ජීවිතයක් හම් වෙන්නේ කියලා අපි හිතනවා. නෑ ඒක පහසුවෙන් ජීවිතයක් හම් වෙන්නේ නැහැ. මනුස්ස ජීවිතයේ ඉතාම දුර්ලභ වස්තුවක්. අපි බුදුරජාණන් වහන්සේ ඒකට උදාහරණ ගොඩක් පැහැදිලි කළා. මේ අවස්ථාවේදී අපි එක උදාහරණයක් ඉදිරිපත් කරමු. මේ උදාහරණය බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරන්නේ මජ්ක්‍ධිම නිකායේ බාලපඬිත සූත්‍රයේ. හැබැයි මේ ඉන්න ලොකු කුඩා බොහෝ දෙනෙක් මේ උදාහරණය ගැන දන්නවා කියලා මම හිතනවා. අපේ බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාගෙන් එක අවස්ථාවක අහනවා මහණෙනි මේ මහා සාගරේ අපේ මහා සාගරේ දැකලා තියෙනවා. ඒත් පරස් මාර්ගම සීමාවක් මානයෙන් බැරි මහා සාගරේ. කොයි පටන් ගන්නවද කොයි කෙරවලුනවද කියලා අපිට හිතාගන්න බැහැ මහා සාගරේ. මේ මහා සාගරේ කොයිතරම් විශාලද? මේ මහා සාගරේ අවුරුදු 100කට එක සැරයක්. එක ඇහක් පේන්නේ නැති සත්‍යයේ පුදේනවා. අවුරුදු 100කට එක පාරක්. දැන් මෙයා කොහොමද අපේන්නේ බැරිද? අපි හිතන්නකො මේ ශාලාවට අපි මේ විශ්ිකාවට නිකන් වතුර පුරවලා. එහෙම සතුටුනිකට දාලා අපි දැන් බලාගෙන ඉන්නවා මෙයා කොතනද දෙන්නේ කියලා. ඒ ශාලාවේ මේ අතර මුලේ මෙයා කොහෙන්ද දෙන්නේ? අපි හිතාගන්න බැහැ අහමුලෙස කොහෙන්ද මතුවෙන්නේ කියලා. ඒකවල මේ වගේ පාඩලේ සීමාවක් නැහැ. අවුරුදු 100කට පෙර උදේට මේ කතා කොයි පැත්තෙන් උදේට කවුද දන්නේ?
කොයි විදිහකට මේක පොන්දලා මේ සාගරේ වියදහක් තියෙනවා. සාගරයට වැටෙන වියදහ. හැබැයි ඒකේ තියෙන එක සිදුරයි. සාමාන්‍ය වියදහක සිදුරු දෙකක් තියෙනවා. මේකේ තියෙන්නේ එකක්. සාගරේ නිරන්තරයෙන් සුළං හමනවා. උතුරෙන් හමන වලින් දකුණට, දකුණෙන් හමන වලින් උතුරට, නැගෙනහිරින් බටහිරට, බටහිරින් නැගෙනහිරට මේ සියලු දිශාවටම මේ වියදහ උලන් හමන පැත්තට පාරේ. මේ අවුරුදු 100කට සැරයක් සාගරයේ පතුලෙන් උඩට එන කෙනා හරියටම මේ වියදහ ගාවින් උඩට එනවා කියන එක මොන තරම් අහඹු සිදුවීමක්ද? මෙයාට වියදහ හම්බුනාටම මදි. මෙයා හරියටම මතුවෙන්න ඕන වියදහේ පරිසිදුර ගන්න. එහෙම මතුවලා මේ සිදුවෙන් තමයි හිත පොළලා ආස බලන්නේ. මේ කාරණාව ලෝකෙ කොහොමද සිද්ධ වෙන්නේ? මේ මහා සාගරයේ තියෙනවා, සැකකුත් තියෙනවා, කැටලෑවකුත් තියෙනවා, මේකකුත් තියෙනවා. අවුරුදු 100ක් යනකොට වියදහ පොඩි මේ සත්‍යය කොහොමද? වෙන්න පුළුවන් මේ දෙන්න එකට එකතු වෙලා මේ විශ්ිදලේ හිත ඉහළට පොරනවා කියන්නේ. මේක ලෝකෙ වෙන්න බැරිද? නමුත් වෙන්න බෑමද? ඉතාමත් කලාතුරකින් මේක වෙන්නත් පුළුවන් මේ දෙන්න එකට සම්මුඛ වෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ එහෙම සඳහන් කරාම විචුන් වහන්සේලා දේශනා කරන මහණෙනි ආර්ය සම්මුඛ වීම මේ ලෝකේ තාම සුලභයි. ඒක නිතරම වෙන්න පුළුවන් වැඩක්. නමුත් මනුස්ස ජීවිතය ලබාගත් පුද්ගලෙක් නැවත ඒ ජීවිතයෙන් නිවිලාට පස්සේ නැවත නිවිතෙක් බවට පත් වෙනවා කියන එක අර කාරණාවට වඩා අතිශයින්ම දුර්ලභයි කියලා දේශනා කළා. මේ ආත්මයේ දිගෙනහම ආයෙ නිවිෙක් වෙලා ඉපදෙනවා කියන එක තරම්ම දුර්ලභ කාරණාවක් හැටියට දේශනා කළා. ඒ කාරණාවකට උදාහරණයක් සඳහන් කළොත් මේ විදිහට තවත් එක සූත්‍රයක් තියෙනවා අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කළාද. ඒ සූත්‍රය හඳුන්වන්නේ මනුස්ස චුති කියලා. මනුස්ස චුති සූත්‍රය. ලෝක පුරා සියලු දෙනාම මේ කරුණ ගැන ආපහු සිහියෙන් විමසන්නේ. මේ මනුස්ස චුති සූත්‍රයේදී අපේ බුදුරජාණන් වහන්සේ මහ පොළොවේ වැලි ටිකක් අරගෙන බුදුරජාණන් වහන්සේගේ ශ්‍රේෂ්ඨත්වයේ මේ ධාතුවකට තියාගන්නවා. මහ පොළොව කොච්චර ලොකුද? මහ පොළොව කොච්චර ගැඹුරට කියනවද යන්නේ? කෙරවල හොයන්න හාරන්න පටන් ගත්තොත් ධර්මයේ ඇතිවෙච්ච යොදුන් 40,000 මේ ගණකල පොළොව ගැඹුරු යොදුන් 40,000 හාරන්න පටන් ගත්තොත් අම්බෝරේ ගල් රම්බේ වතුර සම්දේනවා. ඉතින් මේ වතුර ඉවර වෙලා ආයහාරම ආය වතුර නැහැ ආය වතුර මේන ආරගෙන කොච්චර යනද යන්නේ යොදුන් 40,000 ඒ පස්සේ මොනවා හම්බ වෙයිද? ඒ පස්සේ ආය හම්බ වෙන විශාල ජල ධාරාවක්. ඉතින් ඒ තරම් ගැඹුරට අපි සාකච්ඡා කරන්නේ නැතුව මේ මහ පොළොවේ කොයිතරම් සම්පත්තක්ද එහෙමනම් ආරම්භයෙන් විතරක් නෙවෙයි මුළු මහ පොළොවේම ගැන කියන්නේ. මේ නියපිට තමයි වැලි ටිකක් කියන්නේ. මහණෙනි මගේ මේ නියපිට තියෙන වැලි ප්‍රමාණයට වැඩි මහ පොළොවේ තියෙන වැලි ස්වාමීනි නියපිට තියෙන තා ස්වල්ප ප්‍රමාණය මහ පොළොවේ වැලි ප්‍රමාණය නියපිට තියෙන ප්‍රමාණයට වඩා 100,000 ගුණයකින් ලක්ෂ කෝටි ගණනකින් කෝටි ප්‍රකෝප ගණනකින් ගණනින් සීමාවක් කරලා ප්‍රමාණයක් කරලා දක්වන්න බැරි තරම් මහා පස්කන්ධ මේ මහ පුත්‍රයේ තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි මෙලොව ජීවත් වෙලා නැරෙලා යන සත්‍යය ආපහු මනුෂ්‍ය ජීවිතයක් ලබන්නේ මේ නියපොත්තේ තියෙන බැරි ප්‍රමාණයකට වඩා
අධි ප්‍රමාණය කියලා. අනිත් සමාධියක මුපදින වාර්ගයන් මහතුලේ වැලි තරම් විනාශ යනවා මිස බුදුති ගාමී වෙනවා සතරාපාරී උපදිනවා මිස මනුෂ්‍ය ජීවිතයේ කියන්නේ මනුෂ්‍ය ජීවිතයේ කියන සුභතියේ මනුෂ්‍ය දිව්‍ය ගති මේ ආත්ම වලට යන්නේ නිමිත අඩු ප්‍රමාණයයි. මේ ප්‍රමාණය කියලා නෙමෙයි දේශනා කරන්නේ. මේ නියතොත් කියන වැඩි ප්‍රමාණයකට වඩා අඩු පිළිසයි. එතකොට මේ නියතොත් කොහොමද වෙන්නේ ඇත්ද? මොන මේකටම වැඩි තියාගත්ත කියලා හිතනවා. නෑ ඒක අටකතාව විස්තර කරනවා. මේ නියතොත් අපි මනසට ඇලිලා තියෙන්නේ මේක මනසට ඇලිලා ඉස්සරහට දික්කලා ඇලිලා මනසෙන් නිලිලා ඉස්සරහට දික්කනවා. ආන්නේ මස්සලට ඇලිච්ච කොටස අපිට දැනගන්නවා තේනවා රස පාටයි නැත්නම් රෝස පාටයි වගේ දෙන්නවා. ඉස්සරහට විපුත්තම මතෙන් නිවිලා ඒකට පේනවා සුදු පාටයි. ආන්නේ සුදු පාටද පේන්නේ මස්සලෙන් නිවිච්ච පිටේ තමයි බුදුරජාණන් වහන්සේ වැඩි ටිකක් කියන්නේ. ඒකද ඉතින් මොනතරම් ස්වල්ප ප්‍රමාණය එනම් මේ ජීවිතේ නිවිලා අපි මරණයෙන් පස්සේ ආපහු සුගතියේදී මේ දැලිතිකලත් වඩා අඩු ප්‍රමාණයයි කියලා දේශනා කරනවා. දැන් තේරුණාද ලබාගත් ජීවිතයේ කොයිතරම් දුර්ලභද කියලා. ඒක මොනතරම් දුෂ්කරව ලැබුවද කියලා. එතකොට මේ ජීවිතයේ අන්තිම සම්පත් වලට වඩා වටිනා කරුණක මොකක්ද? මනුෂ්‍ය ජීවිතය. එහෙනම් අර සියලුම සම්පත් ආරක්ෂා කරන්න යෙදෙන වෑයමකට වඩා විශාල වෑයමක් යොදන්න ඕනේ නැද්ද? මනුෂ්‍ය ජීවිතය ආරක්ෂා කරගන්න. යොදන්න වෙනවා. එහෙනම් මේකට මොනවද කරන්න ඕනේ? ජීවිතය වඩන්නේ. නැවත උපදින්නේ මොනවාගේ කාරණාවක් සම්පූර්ණ කරගත්තාමද කියන කාරණාව බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළා. මේ ජීවිතේ මොනවා කළොත්ද ආපහු මනුෂ්‍ය ජීවිතයක් හම්බ වෙන්නේ. මේ ජීවිතේ සම්බන්ධ සීල ආරක්ෂා කරගුවාට විතරයි ආපහු මනුෂ්‍ය ජීවිතයක් හම්බ වෙන්නේ. එහෙමනම් නැවත උපදින්නේ මොන හේතුව නිසාද? නැවත සුගතියේ උපදින්න හේතු වෙන සාධකේ මොකක්ද? සීලය. නැවත සුගතියේ උපදින්න හේතු වෙන සාධකේ තමයි සීලය. එතකොට දානයේ විතරක් කොහොමද කරන්න පුළුවන් දෙන්නේ? සමහර අය එහෙම හිතන්නේ මොනවා හරි කතා කරාම කියනවා. සාමීක දාන විතරක් දීලා තියෙනවා. දාන විතරක් දීලා තියෙනවා. ගුණයන්ට මගියන්ට විතර දීලා තියෙනවා. ආහාර මගින් විතර බෙදලා දීලා තියෙනවා. මේ ආකාරයෙන් මොයේ දේවල් දන් දීලා තියෙනවා. පොතෙන් පිළිගත් අයට මෙච්චර දන් දීලා තියෙනවා. මේ ආදී වශයෙන් දානයේ පිළිබඳව මහා ආනන්දයෙන් කතා කරනවා ඒගොල්ලෝ. හැබැයි දාන විතරයි දීලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ නැහැ දන් දුන්නාම සුගතිය යනවා කියලා. සුගතිය යන්නේ සිල්පදකම. එතකොට අපි පූජා කරපු දාන අහකටමද? නෑ. ඒකත් ඔබට දැලි හම්බ වෙලයි තියෙන්නේ. සීලය තමයි මරුණට පස්සේ ආර උපදින්නේ කොහෙද කියලා තීරණය කරන්නේ. දානය තමයි ඉපදෙච්ච පුද්ගලයාට ලැබෙන්නේ මොනවද කියලා තීරණය කරන්නේ. අපි පිළිතුරට යම් ප්‍රමාණයක් අද ලැබිලා තියෙනවා නම් ඒ මේ ජීවිතේ කරපුවාගේ නෙමෙයි ඒක ඔබ දන් දී ප්‍රමාණයෙන් දෙන්න. සමහර කෙනෙක් බොහොම දුරට ජීවත් වෙනවා. කවදෙත් මාළිගාවක් වගේ දෙයක ජීවත් වෙනවා. සමහර කෙනෙක් පාතකින් ගමන් යනවා. තව කෙනෙක් යතුරු කැලියකින් යනවා. තව කෙනෙක් වේලකකින් යනවා. තව කෙනෙක් වෙනත් වාහනයක යනවා. තව කෙනෙක් කෝඩිකාරකක් වටින වාහනයක ගමන් යනවා. එතකොට ඇයි අපිට මේ වෙනස? ඒ තමයි සංසාරේ දීපු ප්‍රමාණය. සමහර කෙනෙක් බොහෝම වාස්තුවලා මහන්සියලා ඉගෙන ගන්නවා.
ප්‍රයදවල සූපාදන් කරනවා. නමුත් විභාගයෙන් ලොකු ප්‍රතිඵලයක් නැහැ. වෛද්‍යවරුන් කියලා උත්සාහ කළා බැරි වුණා. ඉංජිනේරුවන් කියලා උත්සාහ කළා බැරි වුණා. විද්‍යාපති කෙනෙක් කියලා උත්සාහ බැරි වුණා. ඉස්කෝලේ වල ඉස්කෝලේ කියලා මොහොම වේසනා මහන්සිනා නමුත් බැරි වුණා. ඒ වුණාට සමන්නේ එකපන්තියේ හිටපු සමහර අය ධාම ඉවරටි රස්සාවල අද කටයුතු කරනවා නම් ඔවුන් ඉගෙන ගත්තේ මම ඉගෙන ගත්තේ එකම පාසලේ එකම පන්තියේ එකම ගුරුවරයාගෙන් නමුත් ඒ පන්තියේ හිටපු එක අය එක තැන්වල එක විදිහට රැකී රක්ෂා හොයාගෙන කටයුතු කරනවා. සුසක්මන්තේ ජීවත් වෙනවා. එයාට ඔක්කොම එකම තැන ඉගෙන ගත්තා නම් එකම ගුරුවරයෙක්ගෙන් ඉගෙන ගත්තා නම් එයාට වෙනසක්. ඒක මේ සම්මා සම්බුද්ධ ශාසනයේ නිසා තමයි වෙනසක්. ඒ ශාසනය ආරම්භ කරගෙන අපි දම්සම් පූජා කරපු හැටි, මල් සහන් පූජා කරපු හැටි, මේ පූජාවල් බුදුරජාණන් වහන්සේ විසින් සිදු කරගත් ආකාරයට තමයි වෙනස් වෙන්නේ. එන මහා ප්‍රඥාවල් පහළ වෙන්නේ සමහර අය රහත් වෙනවා. මාර්ගඵල ලැබෙනවා. මේ වගේ මහා ප්‍රඥාවන් ලබන්න හේතු මොනවද? සංස්කාර ප්‍රඥාව ලැබෙන පූජාව කරනවා. බොහෝම විශේෂ ප්‍රඥාවක් ලැබෙන්නේ සුවඳ වර්ග පූජා කරාම. මේ කරුණ ජීවිතේ මුදුන්පත් කරගන්න ඕනේ. සුවඳ පූජා කරාම තමයි සුවඳ පූජා කරාම ප්‍රඥාවල් 10ක් ලැබෙනවා කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළානේ. යථාර්ථ කීර්තිය ප්‍රසංසාව සමග ප්‍රඥාව එකේ සමස්තයෙන් ලැබෙනවා. ඒකම මේ ලැබෙන මාර්ගය අපි පූජා කරපු සුවඳ වර්ග වල ඇති වෙන තමයි ඒ සුවඳ ඒ ප්‍රඥාව අපිට පහළ වෙන්නේ. හදිස්සියක් පූජා කරන්න පුළුවන්. ඊට වඩා විවිධ දෙයක් පූජා කරන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ සුගන්ධ පිටි සුවඳවත් කරන්නේ හොඳ සුවඳ ගුණ වර්ගයක් පූජා කරන්න පුළුවන්. ඒක සුවඳ ගුණ කියලා කියහම ලක්ෂ 4ක් 5ක් වටිනවා කියනවා. ඉතින් එහෙම දේවල් මිනිස්සු පාවිච්චි කරන එක මෙන්න දේවල් කියනවා. ලක්ෂ 4කට 5කට වඩා වටිනා සුවඳ වර්ග සෝමවර්ගයක් වෙනම පොඩි කියනවා ලක්ෂාව වර්ගකට කරන්න කියලා. නමුත් ඒකවල එහෙම සුවඳ වර්ගයක් කියනවා. කෙනෙකුට හිතුණු අනේ මේ ලක්ෂ 5ක් දෙන මම මේ අරගත්ත සුවඳ විලෝමේ මොහොත ජරාවට පස්සේ විරායන් හේගේ නැත්තම් පිළිසිදුවේ නැත්තම් තීක්ෂ නැත්තම් දුර්ගන්ධයේ මහම දකින්නන්ට පිළිකුලම අපේ ස්වභාවයෙන් එකතු කරගෙන මේ ඇඟට මේක ඉඳ ගන්නවට වඩා ලෝකුරාමවැනි බුදුජානක වහන්සේට පූජා කරගන්න. භාග්‍යවතුන් වහන්සේගේ සුගන්ධ කුටි සුවඳ කරන්නේ මට මේක පාවිච්චි කරන්න පුළුවන්කම තිබුණා. අන්තිම වෙන්නේ ප්‍රඥාවේ ධර්ම මහත්ඵල මහානිසංසය. ඉතින් එහෙනම් උපදෙන්නේ හේතු වෙන කාරණාව සීලය. ඊළඟට දාන ඉපදුනාට පස්සේ ලැබෙන මොනවද කියන කාරණාව තීරණය කරනවා. එහෙනම් මනුෂ්‍ය ජීවිතය සම්පූර්ණයේ පෙරාත්මවල මොනවද කරපු නිසාද? හොඳට සිල් ආරක්ෂා කරපු නිසා. ඊළඟට මේ සීල දනාම පෙර භවයේ හොඳට සිල් රැක්කා කියලා ඔබට හොඳට පැහැදිලි මේ ජීවිතය හැමෝම පෙර හොඳට සිල් රැක්කා. දැන් මම කල්පනා කරන්න ඕනේ මට ලැබිච්ච ජීවිතයේ දැන් කොච්චර වයසද කියලා. ඒකේ වයස් මට්ටමේ ජීවිතයකට තියෙනවා. නමුත් මරණය කියන එක මට තව අවුරුදු 10කින් 15කින් 20කින් 80කින් කියන්න පුළුවන්. අදදී ශාලාවෙන් ලැබිලා යන්න බැරි එකක් පුළුවන්. එහෙම අස්තිරණ ඔබේ ওই ජීවිතේ මහත් වූ වීර්යයෙන් යුක්තව මේ රාජ්‍යයට පත්කලු කාරණාව කරනවා. තමන්ගේ මහල බලන්නේ පෙරසිල් රැකලා සුබින්දා. නමුත් මේ ජීවිතේ අවබෝධ වුණාද හරියට සීල සමාදන් වෙන්න. හරියට සීල ආරක්ෂා කරගන්න පුළුවන් වුණා. බැරි වුණා කියලා තමයි ඒක සාක්ෂිය තමයි කියනවා නම් කල්පනා කරන්න දැන් බලගන්න මම ආවේ උඹලන් කුසුම් ජීවිතයකට එන එකක් නැහැ.
මම සතරාපායක දැරියයි කියන දෙයක්. එහෙමනම් ගහවහා කුමක් සඳහාද දෙන්නේ? සීල පෝෂණය කරගෙන සඳහාම නිරන්තරයෙන් උත්සාහ කළ යුතුයි. අපේ බුදුරජාණන් වහන්සේ ආමේසා මේ දිවි ශ්‍රාවකයන්ට අනුකම්පාවෙන් මේ සීල මත්තන්වල ප්‍රාථමික සීලය දේශනා කරවදාලා මේ සීලය හරියටම රැකගන්න කියලා. මොකද මේ ප්‍රාථමික සීලය අපේ දේශනා කරපු සීලය පංච කරුණු කීයද කියන්නේ කරුණු පහයි. එමුනේ මේ පහ රැකගන්න බැරි නම් ඔබට හිතෙනවා ඔබ රැක්කේ නෑ. මේ පහ රැකගන්න බැරි කෙනා මේ ලෝකේ දැක්කේ නෙමෙයි. මොන තරම් අනුකම්පාවෙන් බුදුරජාණන් වහන්සේ මේක අපිට හොයලා දෙන්නේ. සතර අපායට කැඳවාගෙන යන පාප සංකරාවන් කෙලෙස් කොච්චර බුදුරජාණන් වහන්සේට හැදිරි කළාද? කෙලෙස් පිටා පන්තිය. එතකොට කෙලෙස් පිටා පන්තියෙන් දන්සක පිටිනවා. එතකොට මේ විචාර පන්තියෙන් රකින්න කියලා නම් අපි දන්නවා වගේ. අපි දන්නවා දේශනා කරනවා. අද මේ විචාර පන්තියෙන් කරනකොට අවු තමයි. ඒ විචාර පන්තියෙන් තෝරලා අරගෙන ලොකුම ප්‍රධානම කාරණා පහ දේශනා කළා. හරියටම මේ පහ රැකගන්න. ඒක හරියටම පෙරවන තරම නිදිලා ආරක්ෂා කරගත්තොත් අනිත් 1495 දර්ශන අකුසල ඔක්කොම යටපත් කරලා මේ පහ රැකපු කෙනෙක් ආත්මසුඛී ගාමී ජීවිතයක් හම්බෙනවා. ආන්දික පාපේ ප්‍රතිදේශනා කළා. බෝධිරාජ කුමාරයාට මොකද කරන්නේ? අනු ජීවිත දරුවෝ විනාශ කළා. එයාට සංසාරේ දරු සම්පත් නැති කියලා. අපිට දේශනා කළා අනු ජීවිත විනාශ කරන්න එපා. අනු දරුවෝ විනාශ කරන්න එපා. අනු දරුවෝ විනාශ කරන්න එපා. මේක එක කාරණාවක් අනිත්‍යමයි. යන්නේ ගම්තාවක් කරගත්තේ ඒ විනාශ කරලා තියෙන්නේ දරුවෝ තමයි. අද මොකක්ද වැරදි තරක්ම නිසා හෝ සමානලට ආවුන්නේ ඒ විදිහට විනාශ කරලා ගන්නවා. කල්පනා කරන්න ඕනේ. අදට මොනවයි කරන්නේ? අද සංසාරේ මේ වගේ ආයම විශේෂකයේ කියන කාරණාව නම් මහ ලොකු ප්‍රශ්නයක්. මේ මොහොතේ තව කෙනෙක් ඒ දෙරකින් තියෙන නිසා ඒ මේකේ මේගොල්ලෝ කරපුවා ඊළඟ නිමිතවල මට කෙනෙක් හම්බෙන්නේ කියන ප්‍රශ්නේ ඒ ප්‍රශ්නෙට මූල පාඩම සිද්ධ වෙනවාමයි. තීව්‍ර මනින තරම් යාමම ජීවිතයේ කාල තුනක් තියෙනවා කියලා. මොකද මේ කාල තුන උදේ දවල් හවස එළියට යන පුළුවන් බාල තරුණ මහලු කියලා. ඉතින් මේ නිසා මහලු කාලෙකින් කරනවා කියලා ඉන්නේ තරුණ කාලේ කරන්නත් පුළුවන්. තරුණ කාලෙකින් කරනවා කියලා ඉස්සම ළමා කාලේ කරන්න පුළුවන් නේද? සම්පූර්ණ වෙන්නේ. ඒක උදේ දවල් හවස හැම වෙලාවෙම පින් කරගන්න පුළුවන්. හැබැයි ඉතින් අදහන්නේ පින් කරනවා කියලා ඉන්නකොට හවස් වෙන්න කලින් යන්න පුළුවන්. ඒ නිසා මේ කාරණාව සමස්තනේ සිව් කරගෙන තැනට එන කම්මභාගී මහත්ය අරන්නවා. ඒක නිසෝන මහත්යලා පිළිතුරු දෙනාමකට ජීවිතය යන්නේ විශ්වාසයෙන් කළා ස්වාමීනි. අද පින්ද පාන්ති වැඩලා ඉන්නකම් මගේ ජීවිතේ අනිත් ස්වාමීන් සඳහන් කළා දැන් ස්වාමීනි සීලාගත ආහාර ටික වලගෙන ජීවිතේ අනිත් ස්වාමීන් සඳහන් කළා ස්වාමීනි කටේ තියාගත්ත පස්සට බඩේන කන් ජීවිතේ ඉඳන් අනිත් ස්වාමීන් දේශනා කළා ස්වාමීනි ඉතින් ඉහළට ගත්ත දුෂ්මතික පහළ වෙන දන්නේ පහළ වෙන දුෂ්මතික ඉහළ ගන්න පුළුවන් වේද දන්නේ ඒ තරමම නැරෙන්නේ එහෙනම් පුදුමයි මමත්වයි එහෙනම් මේ කාලෙක කිව්වට මේ කාලෙ තුනක තරම් චූටි ඒසා මුළු ජීවිතේම දිවිදිනෙම භාග්‍යවතුන් දේශනා කරපු ආකාරයෙන්ම මේ උතුම් ජීවිතය ආරක්ෂා කරගෙන සිල් මත සම්බන්ධ ජීවිතයේ ගෙවනවා නම් ඒ පුද්ගලයාට මරණ බයෙන්
මරණ බය නැහැ, කවදා මරණ කමක් නැහැ, කොතන මරණ කමක් නැහැ, පාරේ මරණ කමක් නැහැ. කොතන මරණ මම බුදු කෙනෙක් කියන්නේ සතර පාරේ කියන්නේ කියන විශ්වාසයෙන් ඒ විදිහට යනවා. ආනන්දයන් ජීවිතය දෝෂිත කරගත්තොත් ඔබට මරණ බය දෙන්නේ ඒකට මරණ බය දෙන්නේ නැරුණම මේක වඩා මොනතනක පුරුද්ද බව තමයි දැකෙන්නේ පටන් ගන්න. ආන්ගේ කරුණ විතර මේ ලබාගත් මනුෂ්‍ය ජීවිතයේ වටිනා සම්පත සුරක්ෂිත කරනවා කියන්නේ ඒකයි. ජීවිතේ හැම වෙලාවෙම සීලයෙන් පෝෂණය කරගන්නේ සියලු දෙනාම අප්‍රමාදීව කටයුතු කරන හැටියට සියලු දෙනාටම ධර්මයෙන් ආමේක්ෂිතපත් කරනවා. අද ධර්ම දේශනාව සඳහා වෙනදා තියෙන කාලේ ඉවර වෙමින් පවතින නිසා අපි මේ පරිදි ඉදිරිපත් කරමින් ධර්ම දේශනාව නිමා කරමින් මේ උතුම් ධර්ම කාරණාව ලෝකයේ දානය කරන්නේ අද දායකත්වයේ ලැබුණු පිළිස මාතර ගල්වල ශ්‍රී සුනන්දාරාම විහාරස්ථානයේ සීල සමාදානයේ යෙදෙන පින්වතුන් දායක සභාව දීර්ඝ හා අවත ගම්වාසීන් විසින් යටින ස්වාමී අධිවර්ධන ගුරු මහත්මිය ගල්වල උතුම් බඩදිව එකමතු සුබ සාධක සංගමේ සමාජික පිළිස විහාරස්ථානයේ සතර දෙවියන් දායක දායකාවන් අද ධර්ම දේශනාවේ ප්‍රධාන දායකත්වයේ දරනයි. මේ පිළිපදේ උතුම් ආරම්භය අපවත් මේ වදාළ දරු අපරැක්කේ ධම්මානන්ද නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු අපවත් මේ වදාළ සියලුම ස්වාමීන් වහන්සේලාට පින් අනුමෝදන් කිරීම හදිසියේ අභාවයටපත් බුද්ධ අපරැක්කේ නීලාවතී යැපිතී මෑණියන්ට පින් අනුමෝදන් කිරීම විහාරස්ථානයේ සතර පෙරේ අභාවයටපත් විහාරස්ථානයේ ගොඩනැගුණු සියලුම දායකයන්ට පින් අනුමෝදන් කිරීම. ඊට අමතරව ප්‍රාර්ථනා කරනවා දේශකයන්න් වහන්සේට නිරෝගී සුවය චිර ජීවනයේ ආශිර්වාද ප්‍රාර්ථනා කිරීම. විහාරස්ථානයේ ඉදිකිරීම කළ සියලුම පුණ්‍යතුන්ට ප්‍රාර්ථනා කිරීම. උද අපරැක්කේ සුජීවත්ව සිටින අමරදාස අභේවර්ධන පියාණන් ඇතුළු පවුලේ සියලු දෙනාට නිරෝගී හා සුවය හා චිර ජීවනයේ ප්‍රාර්ථනා කිරීම. උඩුව බටහිර ගල්වල එකමුතු සුබ සාධක සංගමයේ සියලුම සමාජික පිරිසක නිරෝගී සුව හා ආශිර්වාද කිරීම. ශ්‍රී ලංකා වාසී ලෝකවාසී සියලුම දෙනාට ආශිර්වාද කිරීම. ඒ වගේම මෙම විහාරස්ථානයේ වැඩ වාසය කරන නායක මාහිමිපාණන් වහන්සේ ප්‍රධාන ගෞරවනීය මහා සංඝරත්නයේ සියලු දෙනා වහන්සේට මුද අපි රැස් කරගත් ආවෝ සියලුම පුණ්‍ය ධර්මයන්ගේ බලයෙන් නිකුත් බව නිරෝගී බව චිර ජීවනයේ උදාපත් වේවා කියලා ආශිර්වාද කරලා ප්‍රාර්ථනා කරමු. සංඝයා කටයුතු සංවිධානය කිරීමට සහායෝගී ධම්මචාරී සිල්වැන්දයන් අනුර මහත්මයා සහ වෛශාඛ ධම්පාසලේ ආචාර්ය මණ්ඩලය හා සිසුන්ට ආශිර්වාද කිරීම. ධර්ම දේශනා තුන්කමට ගන්නාවේ සහයෝගයෙන් ගෞරවනීය ස්වාමීන් වහන්සේලා ඇතුළු සියලු දෙනාටම තුරුමගේ ආශිර්වාදයේ ප්‍රාර්ථනා කිරීම. මේ තුන්ගේ උතුම් ප්‍රාර්ථනාවන් අතර සියපත් කරනවා. පින් අනුමෝදන් කරපු සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කර සියලු දෙනාටම පත්මත්‍රි ආශිර්වාදයෙන් නිරෝගී භාවයේ චිර ජීවනයේ උදාපත් වේවා. සියලු දෙනාටම නිරෝගී සුවපත් වේවා. සියලු දෙනාටම පරිපූර්ණ සුඛිතගාමී වේවා. හැම කෙනෙක්ම ප්‍රාර්ථනා කරන උතුම් බෝධියකින් ඉතාම ඉක්මන් භවයේ ඉතාමත්ම කෙටි කාලයකින් සුඛ සහගත ප්‍රතිපදාවෙන් ආර්ය සත්‍ය අවබෝධය ලබා ගැනීම සඳහා මේ මහා කුසලේ පාරමී වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාශත්තා සුමත්තා දීලානාගාමිතිකා පුඤ්ඤං සම්මනෝදිत्वा චරණස්සන්තුලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සත්‍ය සම්පatti කෝච්චේ දීපෝ භවතුනෝ කෝචේ රාජා
භගවතු ධම්මිකෝ. සාදු සාදු සාදු. නිමාවක් නොමැති සංසාර සයුරේ එතරවන්නට මාර්ගය පෙන්වලමින් එමෙතුම් සදහම් දේශනාව අප ධර්ම කෙරෙහි අනුකම්පා පෙරදැරිව පවත්වා වදාළ ගෞරවනීය ස්වාමීන් වහන්සේ පූජ්‍යපාද කෝරළයාගම සංසිද්ධ පින්වත් ස්වාමීන් වහන්සේට උතුම් වූ නිවන් සුව සාක්ෂාත් කර ගැනීමට හැකියාව ලැබේවායි අපි සියලු දෙනා සාදුනාද පවත්වමින් ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. එම දේශකයන්න් වහන්සේ පරිස්කාර පූජා කරන්න සදහතුන් ආරාධනා කරමින් බෞද්ධ ආරෝප වාහිනිය මාතර ගල්බඩ ශ්‍රී සුනන්දාරාම විහාරස්ථාන භූමියේ සිට සංනිවේදනය කරන්න දෙලු මේ පැයට නිමිත් උතුම් සදහම් දේශනාව මෙතකින් නිමාවට පත් කරනවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. Amen.